ඔන්න ඔයගොල්ලන්ට තවත් වටිනා එයාඩ්‍රොප් එකක් පිළිබඳ වීඩියෝ එකක් මම නැවතත් අරගෙන ආවා. මේ එයාඩ්‍රොප් එක නම් ප්‍රධාන වශයෙන්ම වැදගත් වෙන්නේ ඔයගොල්ලන්ට වටින්නේ මේන් net users ලට තමයි. ඒ කියන්නේ මේන් net එයාඩ්‍රොප් වල ජොයින් වෙන කට්ටියට තමයි testnet users ලට නම් මේ එයාඩ්‍රොප් මේකෙදි එයාඩ්‍රොප් එක ලබා දුන්නොත් ඒකට සුදුසුකම් ලබන්න විදිහක් නැහැ. ඒ නිසා ඔයගොල්ලන් මුලදී මේක තේරුම් අරගෙන ඉන්න. අද මම කතා කරන්න මේ ඔබිට ෆයිනෑන්ස් කියන බ්‍රිජ් එකේ එයාඩ්‍රොප් එක නැත්නම් මේ ප්‍රොජෙක්ට් එකේ එයාඩ්‍රොප් එක ගැන තමයි ඉදිරියේදී ලබා දෙන්න පුළුවන්කමක් තියෙන එයාඩ්‍රොප් එක පිළිබඳ තමයි මම අද වීඩියෝ එකේ කතා කරන්නේ. අද හෙට නෙමෙයි තව මාස ගාණක් ඇයි සමහර විට අවුරුද්දක් වුණත් යන්න පුළුවන් 2024 වුණත් වෙන්න පුළුවන්. මම ඒකයි ඔයගොල්ලන්ට මුලදීම මේක කියලා ඉන්නේ ඔයගොල්ලන්ට තේරුම් අරගෙන මේ වීඩියෝ එක බලන්න නැත්නම් කාලයක් මාසයක් දෙකක් ගිහිල්ලා ලබා දුන්නේ නැහෙනි දුන්නේ නැහෙනි කියලා කමෙන්ට් දාන්න මැසේජ් දාන්න යන්න එපා. හරිද? මුලදීම මම මේකට මම මේක දෙන විස්තර ටිකක් කියලා ඉන්නම්. අපි සාමාන්‍යයෙන් එයාඩ්‍රොප් එකකට ජොයින් වෙදී උදාහරණයක් විදිහට මේ ආර්බිට්‍රම් මේ එයාඩ්‍රොප් එකට ජොයින් වෙද්දී අපිට ඒකෙදි බ්‍රිජ් යූස් කරන්න තිබ්බා. ඒ කියන්නේ Ethereum main net එකේ තියෙන Ethereum ටිකක් අපිට ආර්බිට්‍රම් network එකේ Ethereum වලට හරවන්න තිබ්බා. අන්න ඒකට අපි බ්‍රිජ් එකක් යූස් කරනවා. අන්න එහෙම බ්‍රිජ් එකක් තමයි මේ ඔබිට ෆයිනෑන්ස් කියලා කියන්නේ. මම දන්නවා ඕගොල්ලන් හැමෝම වගේ දන්නවා ඇති. මේ ඔබිට ෆයිනෑන්ස් කියන බ්‍රිජ් එක ගැන මොකද අපිට එයාඩ්‍රොප් දෙක තුනකදීම හම්බුනයි set casing කරා එකේ ආර්බිට්‍රම් එකේ ස්ටාර් net එකේ ඒ විදිහට අපිට network දෙක තුනකදීම හම්බුනා මේ බ්‍රිජ් එක. මම හිතන ඔයගොල්ලන් දන්නව ඇති කියලා. දැනට මම මේක යූස් කරලත් ඇති. මම ඔයගොල්ලන්ට මේක ගැන අරගෙන ඉන්න ප්‍රධානම හේතුව උනේත් ඒකයි. අපිට එයාඩ්‍රොප් වලට ජොයින් වෙද්දි මේ ඔබිට ෆයිනෑන්ස් කියන බ්‍රිජ් එක යූස් කරන්න පුළුවන්කමක් තියෙනවා නම් ඒක අනිවාර්යයෙන්ම යූස් කරන්න කියන්න. මොකද එතකොට ඔයගොල්ලන්ට ඔගලන් කරන එයාඩ්‍රොප් එකට ජොයින් වෙන්නත් පුළුවන්. උදාහරණයක් විදිහට රිසෙට් කේසින් කරා මේන් net එකේ එයාඩ්‍රොප් එකට ජොයින් වෙද්දි මේක යූස් කරොත් ඔයගලන්ට ඒකට පාටිසිපේට් කරන්නත් පුළුවන්. මේ ඔබිට ෆයිනෑන්ස් එකේ එයාඩ්‍රොප් එකක් දුන්නොත් ඒකටත් සහභාගී වෙන්න පුළුවන්. මම ඒක නිසා තමයි ඔයගලන්ට මේ වීඩියෝ එක අරගෙන ආවේ. මම මුලින්ම ඔයගලන්ට කියලා ඉන්නම් මේගොල්ලන්ගේ එයාඩ්‍රොප් එක මේගොල්ලන් දෙයිද කොහොමද ඒගොල්ලෝ ඔෆිෂියලි කියලා තියනවද කියලා. මම ඒකට ඒගොල්ලන්ගේ Discord එකට යන්න. Discord එකට ගිහිල්ලා මේගොල්ලන් මෙහෙම details ටිකක් දාලා තියෙනවා. මෙතන තියෙනවා Buildabi tokens කියලා එකට මේගොල්ලන් yes කියලා උත්තරයක් මෙතනදී දීලා තියෙනවා. කියන්නේ මේගොල්ලන්ගේ token එකක් ඉදිරියේදී අනිවාර්යයෙන්ම එනවා කියන එක මේගොල්ලන් කියලා තියෙනවා. ඒකට list කරන දිනයක් ඒ වගේ තියෙනවා දහනවා මේගොල්ලන් කියලා තියෙනවා. තාම එහෙම විස්තරයක් කියන්නේ ඒගොල්ලන් select කරලා මුකුත් නැහැ. ඉදිරියේදී ඒගොල්ලන්ගේ official Twitter ගිනුම Discord ගිනුම හරහා ඒගොල්ලන්ට අපිට ඒක දැනගන්න පුළුවන් වෙයි කියලා මේගොල්ලන් කියලා තියෙනවා. ඒ වගේම විස්තර ටිකක් මෙතනදී කියලා තියෙනවා. මෙතනදී මේගොල්ලන් ඔෆිෂියලි කියලා තියෙනවා මේගොල්ලන්ගේ ඔබිට එකෙන් වෙනම ටෝකන් එකක් ලොන්ච් කරනවා කියලා. එහෙම ටෝකන් එකක් ලොන්ච් කරද්දී 100%ක්ම 95%ක්ම ඉඩ තියෙනවා ඒගොල්ලන්ගේ කමියුනිටි එකට එයාඩ්‍රොප් එකක් ලබා දෙන්න. මම ඒක නිසා ඔයගලන්ට මේ වීඩියෝ එක අරගෙන එන්නේ. 100%ක්ම කන්ෆර්ම් කරලා නැහැ. 100%ක්ම මට කන්ෆර්ම් කරන්නත් බෑ. මට 95%ක් 90%ක් කන්ෆර්ම් කරන්න පුළුවන් මේකෙදි. ළඟදී මේ අනාගතයේදී එයාඩ්‍රොප් එකක් ලබා දෙයි කියන එක මට ඔයගලන්ට කියන්න පුළුවන්. මම ඒකයි මේකේ වැඩ කරෙත් ඒකයි ඔයගලන්ට වීඩියෝ එක අරගෙන ආවේ. මම හිතන ඔයගලන්ට ඒක තේරෙන්නේ ඇති කියලා. අපි මේකේ එයාඩ්‍රොප් එකේ වැඩ කරන්නේ කොහොමද කියලා ඉස්සරහට කතා කරමු. මුලදීම ඔයගලන් ඒ ටික තේරුම් අරගෙන ඉන්න. ඒ වගේම ඔයගොල්ලන්ට මට කියන්න ඕන මගේ channel එකේ මම දැන් මෙතන වීඩියෝ එකක් දාලා තියෙනවා main net testnet airdrop වල අපිට network add කරගන්නේ කොහොමද metamask wallet එක use කරන්නේ කොහොමද ඒ ඔක්කොම ටික මම මේ වීඩියෝ එක cover කරලා තියෙනවා. ඔයගොල්ලන් මේ වීඩියෝ එක බලන්න airdrop ගැන දන්නේ නැති කට්ටිය නම් يعني ඔයගොල්ලන් wallet add කරන්න දන්නේ නැත්නම් මෙන්න මේක බලලා ඔයගොල්ලන් wallet network add කරගන්න. මම මේ ඉදිරියේදී airdrop වල ඒක කතා කරන්නේ නැහැ. ඒ වගේම ඔයගොල්ලන් දන්නේ නැත්නම් මේ main net testnet airdrop කියන්නේ මොකක්ද? ඇයි airdrop ලබා දෙන්නේ? මොන වගේ දේවල් අපි දැනගන්න ඕනේ? එහෙම කාරණා මුකුත්ම ඔයගොල්ලන් දන්නේ නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් මුලින්ම මෙන්න මේ මොනවාද මේ testnet main net airdrop කියන්නේ කියලා මම දාලා තියෙන වීඩියෝ එක බලන්න. part 1 එක මෙතන තියෙනවා. part 2 එක තමයි මෙතන තියෙන්නේ. ඔයගොල්ලන්ට මේ විදිහට වීඩියෝස් දෙක බලලා ඔයගොල්ලන්ට මේ දැනුම ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන් මගේ ইনফরমේෂන් මෙහෙමනේ Telegram channel එකත් එක්ක එකතු වෙලා නැත්නම් මගේ Telegram channel එකත් එක්ක එකතු වෙන්න. ඔයගොල්ලන්ට එයාඩ්‍රොප් සම්බන්ධයෙන් අප්ඩේට් මොනවා හරි දැනගන්න තියෙනවා නම් මම Telegram channel එකේ තමයි ෂෙයා කරන්නේ. ඒ වගේම ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක අරගෙන එන ইনফরমේෂන් මෙහෙමනේ YouTube channel එකත් එක්ක තාමත් එකතු වෙලා නැත්නම් පල්ලෙ හැදින් රත්පල subscribe button එක click කරන්න. ඒ වගේම ඒක click කරලා ඒක එහා පැත්තේ තියෙන bell icon එක click කරලා all click කරන්න. එතකොට තමයි මම මේ වගේ වීඩියෝ එකක් දාපු සරින් notification එක මගේ ඔයගොල්ලන්ගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. අපි අද වීඩියෝ එක ගැන කතා කරන්න. අපි දැන් බලමු මොනවාද මේ එයාඩ්‍රොප් එකට ජොයින් වෙන මුලින්ම කරන්න ඕනේ කියලා.
ඔයගොල්ලන්ට මේ ආඩ්‍රොප්පේට ජොයින් වෙන්න අවශ්‍ය ලින්ක් සියල්ල මම ටෙලිග්‍රෑම් channel එකේ post එකේ බලා ගන්න පුළුවන්. මේ post එකේ link එක පල්ලෙහා description එකේ තියෙනවා. ඔයගොල්ලන්ට ඒකෙන් ගිහිල්ලා ඒ links ටික ගන්න පුළුවන්. ඔයගොල්ලන් මුලින්ම කරන්න ඕනේ මේ Obita Finance කියන project එකේ officially තියෙන Discord ගිණුමට join වෙන්න ඕනේ. ඒකේ link එක Telegram post එකේ බලා ගන්න පුළුවන්. ඕගොල්ලන් ඒකෙන් ඇවිල්ලා Discord එකට join වෙන්න. join වෙලා ඉවර වෙලා ඕගොල්ලන්ට මේකේ verify කියන එකට ඇවිල්ලා verify කරගන්න. එහෙම මුලින්ම ඕගොල්ලන් verify කරගෙන ඉවර වෙනා ඕගොල්ලන් එන්න මේ Obita Finance කියන bridge එකට. මෙන්න මේ bridge එකේ link එක මම දාලා තියෙනවා. ඕගොල්ලන් මේකෙන් එන්න. ආවට පස්සේ ඕගොල්ලන් මතක තියාගන්න මුලින්ම මම හිතනවා මේ airdrop එක මුලින්ම වෙන්න ඕනේ නැහැ. මම මුලින්ම ඕගොල්ලන්ට කියනවා මම හිතනවා මේ airdrop එකේ eligible වෙන්න නම් ප්‍රධාන වශයෙන්ම අපි Ethereum layer 1 එක, කියන්නේ Ethereum network එකේ ඉඳන් Ethereum එකේ layer 2 network එකට අඩුම එක transaction එකක් දෙකක්වත් කරලා තියෙන එක හොඳයි කියලා. ඒ කියන්නේ Ethereum network එකේ ඉඳන් layer 2 network එකක් ESET casing error, ESET casing lite කියලා තියෙන එක, ඒ වගේම Arbitrum එක, Optimism කියන network හතර ඔයගොල්ලන්ට පුළුවන් මේක සඳහා යොදා ගන්න. ඕගොල්ලන් එහෙම එක ට්‍රාන්සැක්ෂන් එකක් හරි අඩුම කරලා තියන්න Ethereum එකේ ඉඳන් ඒක ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම වාතේ. මම නම් කියන්නේ ඕගොල්ලන්ට පුළුවන් නම් දෙකකට තුනකට වැඩියෙන් ඕගොල්ලන් කරලා තියන්න. ඒක එකපාර වෙන්න ඕනේ නැහැ. මේක ළඟදි දෙන airdrop එකක් නෙමෙයිනේ. ඕගොල්ලන්ට පුළුවන් සති දෙකකට සැරයක් හරි ඇවිල්ලා එක ගන්න ට්‍රාන්සැක්ෂන් එකක් කරන්න. ඒ විදිහට ඕගොල්ලන් කරන්න පුළුවන් නම් හොඳයි. මාස දෙක ඇතුළතකට හරි ඕගොල්ලන් කරන්න පුළුවන් නම් අඩුම ට්‍රාන්සැක්ෂන් තුනක් Ethereum network එකේ ඉඳන් ඒක ඕගොල්ලන්ට හොඳයි කියලා මම හිතනවා. ඒ වගේම ඔයගොල්ලන් මෙතනට ඇවිල්ලා මට මුලින්ම කියන්න බැරි වුණා ඔයගොල්ලන්ගේ වොලට් එක මෙතනට කනෙක්ට් කරගන්න. මම දැන් මෙතන මගේ MetaMask වොලට් එක කනෙක්ට් කරගෙන තියෙන්නේ. ඔයගොල්ලන්ට මේකෙදි මේ බ්‍රිජ් එකට යූස් කරන්න පුළුවන් network තියෙනවා. ඔයගොල්ලන්ට Ethereum network එක, Ethereum main net එක යූස් කරන්න පුළුවන්. ESET casing කියලා light, ඊට පස්සේ Polygon ESET KEVM, Polygon network එක, Arbitrum, Arbitrum Nova, Optimism, මේ විදිහට ඔයගොල්ලන්ට network යූස් කරගන්න පුළුවන් මෙතනදී. ඔයගොල්ලන්ට මේ network එක ඔයගොල්ලන්ගේ MetaMask එකට ඇඩ් කරගන්න විදිහ මම videos වල කතා කරලා තියෙනවා. ඒ නිසා මම මේකෙදි කතා කරන්න යන්නේ නැහැ. ඒ වගේම මම මේ video එකේ ඔයගොල්ලන්ට කරන විදිහ විතරයි කියන්නේ. මම මෙතනදී transaction 12ක් විතර දැනට කරලා තියෙනවා. මගේ history වලට ගියාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මම ඊට කලින් කරපු transaction තියෙනවා මෙතනදී ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. 12ක් 13ක් විතර දැනට තියෙනවා. ඒ විදිහට මම කරලා තියෙන නිසා දැන් ඔයගොල්ලන්ට මම කරන්න යන්නේ නැහැ. මම ඉදිරියේදී මට තව या ग्रुप वाले जॉइन लेने दीदी मम्मी के यूज करना ये वगैरह मटर फ्री वे लाओ कट नेता मासे कट सारे यहाँ कर मेरे ट्रांसैक्शन देखा को ना मम्मा करना ये विधि है मांग इजीरी दी करना मां डंग आय करने अन्य न है मांग इतने को गोला ने तेरे की अलग ओगोला मुली में Ethereum नेटवर्क के किन करना वाला ओगोला ने पुला में इतने दी वॉलेट टेक कनेक्ट कर गाना कनेक्ट करके निकलना मेतने Ethereum की अलग बाला गाने पुला मेतने Ethereum कोइन ने का बाला गाने पुलवा इधर पासे मेतने उड़ीग ओगोला ने बैलेंस का बाला गाने पुलवा इधर पासे मेतने दी ओगोला नेटवर्क पे सिलेक्ट कराने इसे केसिंग एरा हरी Arbitrum हरी सिलेक्ट कराने सिलेक्ट कर ले इवर वेला ओगोला होंदा टा माता का तिया गाने दें उदाहरण की इधर बाला ने हितान ने दें मागे मैक्स बैलेंस का बिंदु आ जैसे एक अक्ति है ना की अलग ඔගොල්ලන් මෙතනදී max දුන්නොත් මෙතනදී max balance එක විදිහට එන්නේ 0.1 නෙමෙයි 0.2999 අන්නේ විදිහට ප්‍රමාණයක් අඩු වෙලා. කියන්නේ ඩොලර් දැන් Ethereum එකේ නම් මම හිතන විදිහට ඩොලර් Ethereum network එකේ ඉඳන් වෙන එකකට දාද්දී ඩොලර් 3ක් විතර අඩු වෙනවා. හරිද? ඒ විදිහට යම් කිසි balance එකක් අඩු වෙලා තමයි මෙතනට වැටෙන්නේ. ඒකට හේතුව ඒ balance එක තමයි මේගොල්ලන් bridge එකේදී කපා ගන්නෙ. හරිද? ඔයගොල්ලන්ට ඒ අඩු වෙන balance එක බලා ගන්න පුළුවන්. මෙතන ගිහිල්ලා ඊට පස්සේ දැන් ඔයගොල්ලන් max balance එක දීලා මෙතන send click කරන්න. click කරලා ඉවරනාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා මෙතනදී ඒගොල්ලන් උඩින්ම කියලා තියෙනවා ඔයගොල්ලන්ට fee එක මේගොල්ලන් මෙච්චරක් කපා ගන්නවා කියලා. ඒගොල්ලන් fee එකේ ගන්න ඩොලර්ස් වලින්ම මෙතනදී පෙන්නලා තියෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට එනවා MetaMask එකෙන් confirm කරන්න. ඒ confirm කරන්න එද්දී ඔයගොල්ලන් MetaMask එකේ දැන් blockchain එකේ නුත් fee එකක් කැපෙනවානේ. MetaMask එකේ එතන fee එකක් යනවානේ. එතනටත් ඔයගොල්ලන්ට Ethereum එකෙන් කරද්දී ඩොලර් 1යි ගන්නක වගේ නැත බිද්දේශම 9ක් 8ක් වගේ ප්‍රමාණයක ෆී එකක් කැපෙනවා. හරිද? ඔයගොල්ලන් ඒක හොඳට මතක තියාගන්න. මම ඒක කිව්වේ අඩුම එකක් දෙකක්වත් කරලා තියාගන්න කියලා. අනිත් network වලින් ඔච්චර ෆී එකක් යන්නේ නැහැ ඔයගොල්ලන්ට. හරිද? ඔයගොල්ලන් මේ විදිහට මෙතනදී swap එක කරගන්න. මේ විදිහට swap එකක් කරගෙන ඉවරුණාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් දැන් Arbitrum එකට නම් ගත්තේ Arbitrum එකට අරගෙන ඉවර වෙලා ඔයගොල්ලන්ට පුළුවන් Arbitrum එකේ ඉඳ ESET casing error එකට දාන්න. දැන් සාමාන්‍ය ESET casing error එකට දැම්මහම Arbitrum එකේ ඉඳන් මේ දෙක අතර ගනුදෙනු කරන්න ඕගොල්ලන්ට ඩොලර් 1.5ක් වගේ උපරිම ෆී එකක් තමයි යන්නේ. මේ බ්‍රිජ් එකේ නු ඩොලර් 1ක් වගේ කැපෙනවා.
අමතරව ඩොලර් 0.3ක් වගේ ඔයගලන්ට ෆී එකට කැපෙනවා මෙටාමාස්ක් එකෙන්. ඒ විදිහට ඩොලර් 1.5ක් විතර යනවා. හරිද? ඔයගලන්ට පුළුවන් ආර්බිට්‍රම් එකේ ඉඳන් ඉසෙට් කේසින් කියලා එකට දාන්න මගේ හිස්ට්‍රි එකට ගිහින් මම පෙන්නන්න. මගේ හිස්ට්‍රි එකේ මගේ තියෙන්නේ තනිකරම එරා එකේ ඉඳන් මෙතන ඉසෙට් කේසින් එරා එකේ ඉඳන් මම ඉසෙට් කේසින් කලින් පරණ එකට දැම්මා. ඊට පස්සේ ආයි ඒක ඒකෙන් ආර්බිට්‍රම් දැම්මා. ආර්බිට්‍රම් එකේ ඉඳන් ඉසෙට් කේසින් කරා. ආයි ඒ විදිහට මම ට්‍රාන්සැක්ෂන් දාලා තියෙනවා ඕගලන්ට බලා ගන්න පුළුවන්. ඒ විදිහට ඕගලන්ට ට්‍රාන්සැක්ෂන් කරන්න පුළුවන්. ඕගලන්ට ඒ විදිහට අඩු ෆී එකක් යූස් කරගන්න පුළුවන් කමක් තියෙනවා ඉසෙට් කේසින් එරා එකේ ඉඳන් ආර්බිට්‍රම් එකට දාද්දී. සාමාන්‍යයෙන් ආර්බිට්‍රම් එකේ ඉඳන් ඉසෙට් කේසින් කරා එකට දාද්දී 0.34ක් වැඩි. ඔයගලන්ට ඉසෙට් කේසින් එරා එකේ ඉඳන් ආර්බිට්‍රම් එකට දාද්දී ට්‍රාන්සැක්ෂන් ෆී එක අඩුයි. හරිද? ඔයගලන්ට මම හිතනවා පැහැදිලි වෙන්නේ නැති මම මොකද්ද කිව්වේ කියලා. ඒ විදිහට ඔයගලන් එතනදී ට්‍රාන්සැක්ෂන් ටිකක් කරගන්න. ඒ වගේම ඔයගලන් මතක තියාගන්න ඔයගලන්ට පුළුවන් කමක් තියෙනවනේ දැන් ආර්බිට්‍රම් එකේ ඉඳන් ඔයගලන් ඔප්ටිමිසම් එකට ට්‍රාන්සැක්ෂන් එකක් කරන්න. හරිද? එතනදී ඔයගලන්ට පුළුවන් යූස් කරන්න පුළුවන්න යූස් කරන්න මෙන්න මේ DAI කියන එක හරි USDC USDT හරි දැන් උදාහරණයක් විදිහට DAI කියන එක මම ගන්නම් මගේ දැන් බැලන්ස් එකේ නැහැ ඕගොල්ලන් DAI කියන එක තියෙනවා නම් ඕගොල්ලන්ට පුළුවන් මෙතනට බැලන්ස් එක ප්‍රමාණයක් දාලා මෙතනට දාන්න මෙතන සෙන් කරන්න එතකොට ඩොලර් 1.5 ගානක් විතර මෙතන ෆී එකට යනවා ඒ වගේම මෙටාමාස්ක් එකෙන් 7 ගානක් යනවා ඒකටත් ඩොලර් 1.5ක වගේ ෆී එකක් යයි ඒ විදිහට ඕගොල්ලන් ඔප්ටිමිසම් කියන එකට දාන්න ඊට පස්සේ ඔප්ටිමිසම් එකට ආවට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් පොලිගොන් එකට පොලිගොන් මේ නෙට් එකට නැත්නම් ඉසෙට් කේසින් එකට ඒ විදිහට නෙට්වර්ක් 2 3 4ක ඔයගලන් ට්‍රාන්සැක්ෂන් උත් කරන්න. මමත් දැන් මෙතනදී මගේ ට්‍රාන්සැක්ෂන් හිස්ටරි එකේ තියෙන්නේ ඉසෙට් කේසින් නෝමල් එකේ ඉඳන් ඉසෙට් කේසින් ලයිට් කියන එක ඉඳන් එරා එකට තියෙනවා ඊට පස්සේ ආර්බිට්‍රම් තියෙනවා ආර්බිට්‍රම් නෝවා එකෙන් තියෙනවා එතීරියම් එකේ ඉඳන් ආර්බිට්‍රම් නෝවා තියෙනවා ඒ වගේම එතීරියම් එකේ ඉඳන් ආර්බිට්‍රම් එකට තියෙනවා. ඒ විදිහට මම මෙතනදී ට්‍රාන්සැක්ෂන් කරලා තියෙනවා. මමත් ඉස්සරහට මම හිතන් ඉන්න විදිහක් තමයි මම ඔයගලන්ට මේ කිව්වේ. ආර්බිට්‍රම් එකේ ඉඳන් ඔප්ටිමිසම් දානවා, ඔප්ටිමිසම් එකේ ඉඳන් පොලිගොන් එකට දානවා, ආයි පොලිගොන් එකේ ඉඳන් ආර්බිට්‍රම් එකට හරි සෙට් කේසින් කරා එකට හරි මේ විදිහට ට්‍රාන්සැක්ෂන් ටිකක් කරනවා. ඔයගලන් මේ විදිහට නෙට්වර්ක් 2 3ක් 4ක් විතර යූස් කරන්න එකම නෙට්වර්ක් එකකින් කරන්නත් එපා. එහෙමත් කරොත් ඔයගලන් අර නිකන් කරලා තියෙන ට්‍රාන්සැක්ෂන් ගානට වැටෙන්න පුළුවන්. ඒ හින්දා ඔයගලන් නෙට්වර්ක් 4ක් 5ක් යූස් කරද්දී ඒක ගොඩාක් හොඳයි එයාඩ්‍රොප් එකට එලිජිබල් වෙන්න. හරිද? මම හිතනවා ඔයගලන්ට පැහැදිලි වෙන්න ඇති කියලා. ඔයගලන් මතක තියාගන්න අඩුම මේ ට්‍රාන්සැක්ෂන් 3කට වැඩියවත් ඔයගලන් අඩුම ඔයා දැන් හිතන්නකෝ අතේ බැලන්ස් එකක් නැහැ චුට්ට ඩොලර් 20යි 25යි තියෙන්නේ කියලා. එහෙම ඔයා කරනවා නම් අඩුම 3කටවත් වැඩිය කරන්න නැත්තම් මොකද මම හිතන්නේ එකක් විතරක් කරපු බලියට මේක එයාඩ්‍රොප් එකේ එලිජිබල් වෙයි කියලා. මම හිතනවා ඔයගලන්ට මේක පැහැදිලි වෙන්න ඇති කියලා. එහෙම ඔයගලන් ට්‍රාන්සැක්ෂන් ටිකක් කරලා ඉවරනාට පස්සේ ඔයගලන් ඊළඟට එන්න මේ ඔබිට ෆයිනෑන්ස් එකේ ගිල්ඩ් එකට. මේගොල්ලන් ගිල්ඩ් එකේ ටාස්ක් වගේ තියෙන අපිට කරන්න දෙයක් නැහැ වැඩිය. ඕගොල්ලන් මේකේ ලින්ක් එකෙන් එන්න. ලින්ක් එකෙන් ඇවිල්ලා ඕගොල්ලන්ගේ වොලට් එක කනෙක්ට් කරගන්න. ඕගොල්ලන් මේ පළවෙනි පාර්ට නම් මේ ගිල් කියන එකේ ජොයින් වෙන්නේ වොලට් එක කනෙක්ට් කරගෙන ට්විටර් කනෙක්ට් කරන්න එනවා, ඩිස්කෝඩ් කනෙක්ට් කරගන්න එනවා. ඕගොල්ලන් මේ විදිහට කනෙක්ට් කරගන්න. ඕගොල්ලන්ට මම දැන් ඩිස්කෝඩ් එක කනෙක්ට් කරලා ඔක්කොම කනෙක්ට් කරලා තියෙනවා. ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මගේ වොලට් ඇඩ්‍රස් එක මෙතන තියෙනවා. මේ විදිහට ඕගොල්ලන්ට කනෙක්ට් කරන්න එනවා. ඕගොල්ලන් කනෙක්ට් කරගන්න. කනෙක්ට් කරගෙන ඉවරුනාට පස්සේ ඕගොල්ලන් මෙතන මෙම්බර් කියලා තියෙනවා. ඕගොල්ලන් මෙතනදී ඕගොල්ලන් එතීරියම් වොලට් එක ඕගොල්ලන් වොලට් එක කනෙක්ට් කරපු ගමන් මෙන්න මේකට ටික් එක වැටෙනවා. You have access කියලා මෙතනදී වැටෙනවා. ඒ වගේම මෙතන මේ පිලොට් කියන එක ගැන මම ඊළඟට කතා කරන්න. මම මේ ටාස්ක් එක කරලා තියෙන්නේ මෙන්න මේ ටාස්ක් එක මම මේ ට්විටර් ටාස්ක් කරලා තියෙන්නේ. මේ ගිල්ඩ් එකේ සමහර වෙලාවට මේ වගේ එරර්ස් එනවා. අපි කරලා තිබ්බත් මේකේ පෙන්නන්නේ නැහැ නෝ ඇක්සස් කියලා පෙන්නනවා. මගේ මේ අද උදේත් පෙන්වුවා මේ හතරටම ඇක්සස් දීලා තිබ්බේ. දැන් මේ දෙකට පෙන්නන්නේ නැහැ. එහෙම පොඩි error එනවා. ඔයගොල්ලන් ගණන් ගන්න එපා. ඔයගොල්ලන් ට්විට් එක කනෙක්ට් කරලා ඉවර වෙලා ඔයගොල්ලන් මතක තියාගන්න මෙතන ට්විට් ටාස්ක් එක කරන්න තියෙන්නේ ඔයගොල්ලන් මෙන්න මේක කොපි කරගන්න. මේක උඩ ක්ලික් කරාම කොපි වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන මේගොල්ලන්ගේ ට්විට් ගිනුම ෆලෝ කරලා ඉන්න ඕනේ මුලින්ම. මේගොල්ලන්ගේ ට්විට් ගිනුම ෆලෝ කරන්න. ෆලෝ කරලා ඉවර වෙලා ඔයගොල්ලන්ට මේ කොපි කරගත්ත එක ඔයගොල්ලන්ගේ යූසර් නේම් එකට ඇඩ් කරගන්න තමයි තියෙන්නේ. මම ඒක කරන විදිහ ඔයගොල්ලන්ට කියන්න. මේ විදිහට ඒගොල්ලන්ගේ ට්විටර් ගිනුම ආවට පස්සේ මෙතන ෆලෝ කියන එක ක්ලික් කරන්න. ක්ලික් කරලා ඉවරලා ඔයගොල්ලන් එන්න ඔයගොල්ලන්ගේ ප්‍රොෆයිල් එකට. ප්‍රොෆයිල් එකට ඇවිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් මෙතන එඩිට් ප්‍රොෆයිල් කියන ඔප්ෂන් එකට යන්න. එඩිට් ප්‍රොෆයිල් කියන ඔප්ෂන් එකට ගිහිල්ලා ඔයගොල්ලන්ගේ යූසර් ඔයගොල්ලන්ගේ නේම් එක තියෙනවනේ. එන්නේ නේම් එකට පිටිපස්සේ මෙන්න මේක ඔයගොල්ලන් පේස්ට් කරලා දාන්න. මේ විදිහට මම දැන් දාලා තියෙන්නේ.
මේ විදිහට ඔයගොල්ලන් දාලා ඒක සේව් කරන්න සේව් කරලා ඉවරනාට පස්සේ ඔයගොල්ලන්ට තියෙන ට්විටර් ගිනුම කනෙක්ට් කරේ නැත්තම් මෙතනදි කනෙක්ට් කරන්න කනෙක්ට් කරාට පස්සේ ඔයගොල්ලන්ට මෙතනදි you have access කියලා මේ විදිහට කොළ පාටින් පෙන්නයි මේ විදිහට පෙන්නුවේ නැත්තම් ඔයගොල්ලන් ටික වෙලාවකින් බලන්න හරියයි මේ විදිහට බග්ස් එනවා ඒක ගණන් ගන්න එපා ඒක මේ බිල්ඩ් එකේ සැනින් සැරේ අනිත් යා ඩ්‍රොප් වලත් ඔහොම තමයි ඒක ගණන් ගන්න එපා ඔයගොල්ලන් මේ විදිහට ට්විටර් ටාස්ක් එක කරගන්න කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට මම මේ පිලොට් එකගෙන කියන්නම් මේ පිලොට් එකේ තියෙන්නේ ඔබිට ෆයිනෑන්ස් එකෙන් කියන්නේ මේ ඔබිට බ්‍රිජ් එකෙන් මේ ඔබිට බ්‍රිජ් එකෙන් ට්‍රාන්සැක්ෂන් 10ත් 49ත් අතර කරපු කියන්නේ 10ත් 49ත් ඒ කියන්නේ 10ට වැඩියෙන් ට්‍රාන්සැක්ෂන් කරලා තියෙන කට්ටියට මෙන්න මේ පිලොට් කියන එකට ඇක්සස් ලැබෙනවා මම දැන් 12ක් විතර කරලා තියෙන හින්දා මට මේ පිලොට් කියන එකට ඇක්සස් ලැබිලා තියෙන්නේ ඊට පස්සේ මේ ට්‍රේන් පිලොට් කියන එකට ඇක්සස් ලැබෙන ට්‍රාන්සැක්ෂන් 3ත් 9ත් අතර කරොත් හරිද දැන් මම 12ක් කරලා තියෙනවා මම මේකට ඇක්සස් ඇවිල්ලා තියෙනවා මේකට පෙන්වන්නේ නැහැ මම ඒක කිව්වේ මේ බිල්ඩ් එකේ බග් එකක් තියෙන්නේ ඕගොල්ලන් ට්‍රාන්සැක්ෂන් කරලා තියෙද්දි වොලට් ඇඩ්‍රස් එක කනෙක්ට් කරපු ගමන් ඕගොල්ලන්ට මේක බග් එකක් නැත්තම් මේ ඔක්කොමටම ඇක්සස් වැටෙනවා මේ 3යි ඔයා ට්‍රාන්සැක්ෂන් 3ක් නම් කරලා තියෙන්නේ නැත්තම් 5ක් නම් කරලා තියෙනවා ඔය මේ ට්‍රේන් පිලොට් කියන එකට ඇක්සස් එක ලැබෙනවා ඊට පස්සේ ඕගොල්ලන් 10ට වැඩිය කරලා තිබ්බොත් මේකට ඇක්සස් එක ලැබෙනවා හරිද අඩුම මේකේ තුනක්වත් කරන්න කිව්වොත් මම හේතුව මේකයි මේ ගිල්ඩ් එකේ මෙහෙම හේතුවක් නැතුව මම හිතන්නේ නැහැ ට්‍රාන්සැක්ෂන් තුනට වැඩිය කරලා තියෙන කට්ටියට මෙහෙම පිලොට් කියලා වෙනම එකක් දෙනවා මේ විදිහට මේගොල්ලන් හේතුවක් නැතුව එහෙම දාන්නේ නැති වෙයි කියලා මම හිතනවා මම ඒකයි කිව්ව අඩුම තුනක්වත් ඕගොල්ලන් කරන්න කියලා ඕගොල්ලන්ට පුළුවන් නම් 10ට වැඩිය කරන්න එහෙම කරලා තියන්න එකපාර වෙන්න ඕනේ නැහැ ඕගොල්ලන්ට මාස දෙකක් තුනක් ඇතුළත කරන්න පුළුවන් නම් පුළුවන් වෙලෙට ඕගොල්ලන් එහෙම ට්‍රාන්සැක්ෂන් ටික කරන්න ඒ වගේම ඊට පස්සේ තව යටට තියෙනවා ඒ වනම් ඉතින් අපිට කරන්න අමාරුයි මේක නම්බර් ට්‍රාන්සැක්ෂන් ඒ කියන්නේ ට්‍රාන්සැක්ෂන් 50ත් 99ත් අතර කරන කට්ටියට ඒ කියන්නේ 50ට වැඩිය කරන කට්ටියට මේ ලයිට් පිලොට් කියන එකට එනවා ඊට පස්සේ එක්ස්පර්ට් පිලොට් කියන එකට 100ට වැඩියෙන් කරන කට්ටියට එනවා 500ට වැඩියෙන් කරන කට්ටියට ඒසි පිලොට් කියන එකට එනවා ඒ වනම් ඉතින් අපිට කරන්න බෑ අපිට කරන්න පුළුවන් ප්‍රමාණය අපේ කැපිටල් එකෙන් දරන්න පුළුවන් ප්‍රමාණය අපි මෙතනදී කරලා තියෙන එක අපිට එයාඩ්‍රොප් එකට සුදුසුකම් ලබන්න වැදගත් වෙනවා ඔගලන් අනිවාර්යයෙන්ම මේ ගිල්ඩ් කියන එකට ජොයින් වෙලා ඉන්න මොකද මේගොල්ලන්ගේ ඩිස්කෝඩ් එකේම ඔෆි මේ මේගොල්ලන්ගේ තියෙන මේ ගිල්ඩ් එන්ට්‍රි කියලා එකක් මේගොල්ලන්ගේ මෙතනම තියෙනවා අපිට බලා ගන්න පුළුවන් අපේ එන්ට්‍රි ටික මෙතන ජොයින් ගිල් ඔබිට ෆයිනෑන්ස් කියන ඔප්ෂන් එක ක්ලික් කරාට පස්සේ ඔගලන්ට බලා ගන්න පුළුවන් අපිට ඇක්සස් ලැබිලා තියෙන ටික දැන් මෙතන ලෝඩ් වෙනවා අපි බලමු මට දැන් මම කම්ප්ලීට් කරලා තියෙන ටික මෙතනදී බලා ගන්න පුළුවන් ඔගලන්ට බලා ගන්න පුළුවන් දැන් මෙතන මෙම්බර් පිලොට් කියන දෙකට විතරයි තාම ටික් එක වැඩිලා පෙන්වන්නේ කලින් මගේ මෙන්න මේ හතරටම මේ දෙකටයි මෙතන ලයිට් පිලොට් කියන එකටයි ට්‍රේනි පිලොට් කියන දෙකටයි ටික් එක වැඩිලා තිබ්බා හතරකට ටික් එක වැඩිලා තියෙනවා අර ගිල්ඩ් එකේ බග් එකක් නිසා තමයි එහෙම පෙන්වන්නේ නැත්තේ ඒක ඔයගොල්ලන් ගණන් ගන්න එපා ඔයගොල්ලන් කරලා තියාගන්න මේගොල්ලන්ගේ මේ බග් එකක් නිසා තමයි මම හිතනවා පැහැදිලි වෙන්නේ නැති කියලා මේ ආඩ්‍රොප් එක ගැන මෙච්චරයි කතා කරන්න තියෙන්නේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එක ලයික් කරන්න කමෙන්ට් කරන්න ඒ වගේම මගේ channel එකත් එක්ක එකතු වෙලා නැත්නම් අනිවාර්යයෙන්ම channel එකත් එක්ක එකතු වෙන්න